ඔව්, මෙයා එමියුලේටර් ගහන්න හැටි ගොඩක් අය FPS drop වෙන අය එමියුලේටර් එකක් වගේ එකක්. ඒක Google Play Store emulator එකක් තියෙන, මේක දාගන්න ලේසි. Chrome එකට ගිහිල්ලා ඔයාලා සර්ච් කරන්න ඕනේ. මං ඒකත් දෙන්නම් පෙන්නන්නම්. ඒක පළවෙනි වීඩියෝ එකක් හින්දා පොඩ්ඩක් ගණන් ගන්න එපා, කලබලයි. මේක ඔෆිෂියල් Google Play Store එක. මේක ගොඩක් අය දන්නේ නෑ. PC version එක ගහන්න පුළුවන් Free Fire එකේ. මේක දාගන්න ඕන. මම මේ රෙකෝඩ් කරන්නේ වොයිස් එක පස්සේ කට් කරලා. මේ විදිහේ සෙටින් ටික තියෙනවා. සෙටින් ටික ඕනනම් හදාගන්නත් පුළුවන් ඔයාලට. ආත් මේ දැන් තියෙන කලින් දාගත්තේ. ඕන කට්ටිය මේ මෙතන සෙටින් එකක් තියෙනවා. ඕන් ඔතන FPS එක 60 දාගන්න. ඔයාලගේ 30 වැඩෙන්නේ. ඒක 60 දාගන්න. ඒක 60 දාගත්තාම පස්සේ ලැග් නෑ පොඩ්ඩක්වත්. ඉතින් ගේම් ප්ලේ එකට ගිහිල්ලා බලමු කොහොමද කියලා. මේ ලැග් නෑ පොඩ්ඩක්වත්. ඉතින් මේ ඔන් බෝඩ් ප්ලේ ගන්නේ 16 GB RAM එක තියෙන්නේ. ගණියා වගේ නම් ප්ලේයින් මොර නෑ හැබැයි. මේක MB 800ක් වගේ වෙන්නේ ඔයාලා දාගන්න නම් දාගන්න. ගොඩක් අය දැන් මං කියලාත් තියෙනවා, අපේ අයියලාත් ඉතින් ප්ලේ කරනවා. ෂේප් තමයි. මූව්මන්ට් කෑල්ලක් එහෙම දාලා බලමු. මේක මේ වැඩේ කියන්නේ බං ඉතින් ගේම් එකට තමයි පොඩ්ඩක් කේස් එක තියෙන්නේ. ගේම් එක පොඩ්ඩක් හදාගන්න ඕන. වදින එක වදිනවා නැත්තම්. ඒකයි බෝල් ගහන දිගයි ඔය ටික තමයි. වදින්නේ නෑ. මේ කොහොම හරි එමියුලේටර් එක වගේ එක දාගන්න ගේම් මේ 800 ගානයි. ගේම් එක දාන්න ඉතින් 450ක් යනවා. මැක්ස් එක නෙමෙයි කොහොමද? කාලේ දාගෙන ගන්න පුළුවන් අවුලක් නෑ. ඔතන ඔයාලා මතක ඇතුව සෙටින් එක තියෙනවා එතන 60 හර්ට්ස් දාගන්න. රිෆ්‍රෙෂ් රේට් එක. ඉතින් කොහොමද දාගන්න වෙයි කියලා දෙන්න යන්නේ. සිග්නල් නෑ බං. ඇවිල්ලා ටයිප් කරන්න ඔයාලා Google Play Store better කියලා. හරිද? ටයිප් කරලා ඔතන මුලින්ම එනවා ලින්ක් එක. සිග්නල් නෑ පොඩ්ඩක් ගණන් ගන්න එපා. උඩම තියෙන ඒකට ගිහිල්ලා ඔන්න ක්ලික් කරන්න. එතන ගියවම යටින්ම තියෙනවා ඩවුන්ලෝඩ් on PC. ඒක ක්ලික් කරාම උඩින් ඩවුන්ලෝඩ් වෙනවා. ඔයාලා ඉතුරු ටික දන්නවනේ. සෙටින් ටික ඔයාලා හදාගන්න කියපේ. එතන ඩබල් එක ක්ලික් ඔයාලා දන්නවනේ කියලා දෙන්න ඕනේ නෑනේ ගොඩක් අය. PC අලුතෙන් ඉන්න කෙනෙක් නම් ඉතින් ඕකත් දැනගන්න එක හොඳයි. නැත්තම් BlueStacks එකටම ඩේටා කපාපෙන්න කොයිද? එච්චර තමයි. වෙන ID එක තියෙනවා රික් එකක් දාගන්න කැමති අය. ගන්න නම් ඉඩක් නෑ, අවුලක් නෑ. අපි ගියා..